එකම එක ප්‍රස්තාව පිරුළක් අපිට තියෙනවා ඔබට ගේන්න බුර්කිනා ෆාසෝ කියන ප්‍රදේශයෙන්. මේකෙදි කියන්නේ ඔබට වෙළඳ පොළවල් දෙකක් නැත්තම් ඔබට හොඳම මිල තියෙන ඔබට වටිනාම දෙයක් ගන්න හැකියාවක් නෑ කියලා. කියන්නේ ඔව් ඇත්තටම වටිනාකම අඳුනා ගැනීමේ හැකියාවක් නෑ. ඒ කියන්නේ අපි හිතමු ගමක එකම එක කඩේ නේ කඩයක් නම් තියෙන්නේ. ඒ මිනිස්සු ගමේ මිනිස්සු හරි අසරණයි. රටක තියෙන එක පක්ෂයක් නම් හරි අසරණයි. හොඳම දේ ඉස්මතු වෙන්නේ නෑ. ඉතින් මේ බුර්කිනා ෆාසෝ කියන්නේ කුමක්ද, කොහෙද, කවුද? බටහිර අප්‍රිකාවේ තියෙන රටක්. මේක ලෑන්ඩ් ලොක් කන්ට්‍රි එකක්. ඒ කියන්නේ මූදක් නෑ. හතර වටේම වටේටම රටවල් හතරක් පහක් තියෙනවා හිර වෙලා තියෙන්නේ. පව් ඉතින්. පොළවයි අහසයි තමයි තියෙන්නේ. මූදක් දකින්න හම්බෙන්නේ නෑ රටේ මනුස්සයෙකුට ජීවිතේට. ඒ සඳහා ලොකු මුදලක් වැය කරන්න වෙනවා මූදක් දකින්න. පාස්පෝට් එකක් අනිවාර්යයෙන්ම එපා. හොඳයි, එහෙනම් අපි තවත් රටක ප්‍රස්තාව පිරුළු වලින් නැවත හමු වෙමු..